හෙලෝ මම සම්පත් රත්නායක බාහොප් සමගින් ඇල්කොහොල් නිෂ්පාදනයේ හතරවන අදියර වන ඩිස්ටිලේෂන් එමත් නැත්නම් හිතකර ඇල්කොහොල් පෙරා වෙන් කර ගැනීමේ ක්‍රියාවලිය ගැන කතා කරන සරලව කතා කරන තමයි අපි අද බාහොප් සමග එකතු වෙලා ඉන්නේ. ඩිස්ටිලේෂන් එක කියලා කියන්නේ ෆර්මන්ටේෂන් එක තුලින් නිෂ්පාදනය කරගත් 5% 9% අතර ඇල්කොහොල් ප්‍රමාණයක් අඩංගු මිශ්‍රණයක්. ඒ කියන්නේ වොෂ් එක කියලා කියන්න පුළුවන්, ඒ වගේම බියර් එකක් කියලා කියන්න පුළුවන්. මම ඇල්කොහොල් නිෂ්පාදනයේ 3 වෙනි අදියර තුලින් ෆර්මන්ටේෂන් එක ගැන කතා කරා. ඉතින් මේ වොෂ් එක තවදුරටත් පිරිපහදු කිරීමේ කියන්නේ පියුරිෆයිඩ් කිරීමෙන් එහි අඩංගු අනවශ්‍ය සහ අහිතකර දේ ඉවත් කර නිෂ්පාදකයා බලාපොරොත්තු වන ප්‍රතිශතයකින් යුතු ඇල්කොහොල් යම්කිසි උෂ්ණත්වයක් ලබා දීමෙන් මේ උෂ්ණත්වය තුලින් ඇති කරන ලද වාෂ්පීකරණයෙන් මේ වොෂ් එකේ තියෙන ඇල්කොහොල් ජලයෙන් වෙන් කර ගැනීම තමයි පළවෙනිම කාර්යය මේ ස්ටිල් එකක් තුළ සිදුවෙන. අපි බලමු කොහොමද මේ වාෂ්පීකරණයෙන් ඇල්කොහොල් ජලයෙන් ඉවත් කරගන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය උෂ්ණත්වය. ඉතින් සාමාන්‍යයෙන් ජලය උණු වෙන්නේ කියන්නේ නටන්න පටන් ගන්න වාෂ්පීකරණයට භාජනය වෙන්නේ සෙල්සියස් අංශක 100ට ළඟා වුණාට පස්සේ. ඒ වගේම තමයි ඇල්කොහොල් බොයිලින් පොයින්ට් එකේ වගේම උණු වෙන්නේ වාෂ්පීකරණයට භාජනය වෙන්නේ සෙල්සියස් අංශක 78.3ක් තුල. 178.3ක උෂ්ණත්වයක් ලබා දීමෙන් මේ ඇල්කොහොල් වාෂ්පීකරණයට භාජනය වෙනවා. සාමාන්‍ය ජලය ඒ පොට් එක තුල ඉතුරු වෙමි. අනේ ඒක තමයි වාෂ්පීකරණයෙන් ඇල්කොහොල් ජලයෙන් ඉවත් කරගන්න ක්‍රමවේදය. ඉතින් මේ ක්‍රියාවලිය සඳහා ලෝකේ බහුලවම භාවිතා කරන සිස්ටම් දෙකක්, ඒ කියන්නේ උපකරණ වර්ග දෙකක් තියෙන. එකක් තමයි පොට් ස්ටිල් එක, අනිත් එක තමයි කන්ටිනියස් ඔ කොලම් ස්ටිල් කියලා කියන්නේ. ඉතින් මේ පොට් ස්ටිල් හෝ කන්ටිනියස් ඔ කොලම් ස්ටිල් ගැන වෙන වෙනම කතා කරොත් සාමාන්‍යයෙන් පොට් ස්ටිල් එක හැඩය, ඒ වගේම නිෂ්පාදනය කරන ඇල්කොහොල් ප්‍රමාණයත් ඇල්කොහොල් නිෂ්පාදනය කරන කාලයත් සහ මුලින්ම වෙනස් කන්ටිනියස් ඔ කොලම් ස්ටිල් එකත් එක්ක සසඳද්දී. සාමාන්‍යයෙන් පොට් ස්ටිල් එක හැඩය කේතලයක්, ඒ වගේ මුට්ටියක හැඩයක් ගන්නවා. නිෂ්පාදනය කරන ඇල්කොහොල් ප්‍රමාණයත් කොලම් ස්ටිල් එකට වැඩිය අඩුයි. අනිත් එක තමයි අවුරුද්දේ කාලයක් තුල මේ පොට් ස්ටිල් එකේ ඇල්කොහොල් නිෂ්පාදනය නවත්තනවා. ඒ හේතුව තමයි මේ පොට් ස්ටිල් එක පිරිසුදු කිරීම සඳහා. ඒකට අපි කියනවා සයිලන්ට් සීසන් කියලා. නමුත් කොලම් කන්ටිනියස් ස්ටිල් එක හැඩයනුත් වෙනස්. හැඩය කියන්නේ ඒක ටවර් එකක් වගේ, උස බිල්ඩින් එකක් වගේ. ඒ වගේම නිෂ්පාදනය කරන ඇල්කොහොල් ප්‍රමාණයත් වැඩි පොට් ස්ටිල් වලට වැඩිය. ඇල්කොහොල් නිෂ්පාදනය කරන කාලයත් අවුරුද්ද පුරාවටම නොනවත්වාම ඇල්කොහොල් නිෂ්පාදනය කරනවා. ඒක නිසා තමයි මේ කන්ටිනියස් ස්ටිල් කියලා අනුවර්ත නාමයකිනුත් මේ කොලම් ස්ටිල් එක හඳුන්වන්නේ. පොට් ස්ටිල් ගැන තවදුරටත් විස්තර කරද්දී පොට් ස්ටිල් එකේ පළවෙනිම ක්‍රියාවලිය හඳුන්වන්නේ වොෂ් ස්ටිල් කියලා. ඒ කියන්නේ පළවෙනි ක්‍රියාවලිය සිදුවන්නේ වොෂ් ස්ටිල් එකක් තුල. සාමාන්‍යයෙන් ඔයාලට අවස්ථාවක් ලැබුණොත් ඩිස්ටිලරියක් නරඹන්න ඔයාලට පෙනෙයි පොට් ස්ටිල් දෙකක් එක ළඟ සයිසස් දෙකකින් තියෙන එකක්. ඒ කියන්නේ පළවෙනි එක තමයි ප්‍රමාණයෙන් කුඩා එක. එය වොෂ් ස්ටිල් හැටියට හඳුන්වනවා. දෙවෙනි එක ටිකක් ලොකුයි. ඒක කියනවා ස්පිරිට් ස්ටිල් කියලා. ඉතින් මේ ෆර්මන්ටේෂන් එකේ නිෂ්පාදනය කරගන්න වොෂ් එක මුලින්ම යොමු කරන්නේ වොෂ් ස්ටිල් එකකට. ඉතින් වොෂ් ස්ටිල් එකේ නිෂ්පාදනය කරගන්න ලික්විඩ් එකට කියනවා ලෝ වයින් කියලා. ලෝ වයින් කියලා කියන හේතුව තමයි ඒ ඇල්කොහොල් ප්‍රතිශතය අඩුකම නිසා. එහි අඩංගු වෙන 23ත් 55ත් අතර ඇල්කොහොල් ප්‍රමාණය. ඊට පස්සේ මේ ලෝ වයින් එක යොමු කරනවා ස්පිරිට් ස්ටිල් එක තුලට. ඉතින් මේ ස්පිරිට් ස්ටිල් එකෙන් තුලින් තමයි ෆයිනල් ප්‍රොඩක්ට් එක ඩිසයිඩ් වෙන්නේ. කියන්නේ නිෂ්පාදකයා තීරණය කරන්නේ ෆයිනල් ස්පිරිට් ප්‍රොඩක්ෂන් එක මේ ස්පිරිට් ස්ටිල් එක තුලින්. ඒ සඳහා ඒ ස්පිරිට් ස්ටිල් එකක් තුල තියෙන විවිධ උස ප්‍රමාණ වලින් නිර්මාණය වෙච්ච තැටි. ඒ තැටි වලින් තමයි වෙන් කරගන්නේ මේ වාෂ්පීකරණයට භාජනය වෙච්ච ඇල්කොහොල් හෙඩ්, හાર્ට්, ටේල් වශයෙන් වෙන් කරගන්නේ මෙන්න මේ තැටි තුලින්. මේ ස්ටිල් එක තුල තියෙන. හાર્ට් එක නමින් වෙන් කරගත් මේ ඇල්කොහොල් තමයි එතනොල් නමින් හඳුන්වන්නේ. ඒ කියන්නේ පරිභෝජනයට සුදුසු මධ්‍යසාරය ලෙස හඳුන්වන්නේ මෙන්න මේ හાર્ට් එක තුලින් නිර්මාණය කරගත් එතනොල්. පසුව මේ ඇල්කොහොල් තවදුරටත්
දඟරේක ආකාරයෙන් නිර්මාණය වුණු සීතල වතුර තුල බහලු බටයකින් ගමන් කිරීමට සැලසීමෙන් ඝනීභවනය කරගන්නවා. ඉතින් මේ ඝනීභවනය කරගත් ඇල්කොහොල් ස්පිරිට්ස් සේෆ් බොක්ස් එකක් තුලින් යැවීමෙන් පෝස්ට් ඩිස්ටිලේෂන් එහෙම නැත්නම් ඇල්කොහොල් නිෂ්පාදනයේ ඊළඟ අන්තිම පියවර වන පෝස්ට් ඩිස්ටිලේෂන් එකට සඳහා අවශ්‍ය ඇල්කොහොල් නිර්මාණය කරගන්න. දැන් බලමු මේ ස්පිරිට් සේෆ් බොක්ස් එකක් කියන්නේ මොකක්ද කියලා. ස්පිරිට් සේෆ් බොක්ස් එකක් කියලා කියන්නේ නිෂ්පාදකයන්ගේ ඇල්කොහොල් නිෂ්පාදන ප්‍රමාණය ගණනය කිරීම සඳහා රජය විසින් අනුමත කරන ලද මුද්‍රා තැබූ විශේෂිත පෙට්ටියක්. ඉතින් මේ පෙට්ටිය ඇතුලේ ඇති විශේෂිත වූ ඒකකයකින් මුළු නිෂ්පාදනය ගණනය කරන අතර ඒ අනුව නිෂ්පාදකයින්ට රජයට බදු ගෙවීමට සිදු වෙනවා. ඉතින් මෙහි ක්‍රියාවලිය සාමාන්‍ය නිවසක ඇති වතුර මීටරයක් හා සමානයි. මං හිතනවා අද වීඩියෝ එක තුලින් ඩිස්ටිලේෂන් පිළිබඳ යම් දැනුමක් ඔයාලට ලැබෙන්නේ නැති කියලා. ඒ වගේම රැඳී සිටින බාහොප් සමගින් ඇල්කොහොල් නිෂ්පාදනයේ අවසාන පරිච්ඡේදය වන පෝස්ට් ඩිස්ටිලේෂන් එක ගැන කතා කරන්න ඊළඟ වීඩියෝ එකකින්. ඔයාලට සුබ දවසක්.